ඔබ දවසක් ඕගොල්ලෝ හැමෝටම අද මම පොඩි වීඩියෝ එකක් තමයි ඔයගලන්ට ගේන්න බලාපොරොත්තු වෙන්නේ. ඕගොල්ලෝ ඕපන් ලර්නින් ප්ලැට්ෆෝම් එකේ කරන මිස්ටේක්ස්, කොමන් මිස්ටේක්ස් මොනවද කියලා පොඩ්ඩක් කියලා දෙන්න ඕගලන්ට. ඒක කොහොමද අපි අවොයිඩ් කරගන්නේ, අපි කරගෙන යද්දි කියලා. අපි මුලින්ම ඕගොල්ලෝ පළවෙනිම දැනගන්න ඕන දේ තමයි ඔයගොල්ලෝ මේ ක්වෙස්චන්ස් හරියට රීඩ් කරන්න ඕනේ මුලින්. ඔයගොල්ලෝ ගොඩාක් අයගේ ප්‍රශ්න තියෙන්නේ අපි දැකලා තියෙනවා. ඔයගොල්ලෝ ටෙලිග්‍රෑම් ගෲප් එකේ දානවා. ඔයගොල්ලෝ ක්වෙස්චන්ස් හරියට රීඩ් කරන්නේ නැහැ. රීඩ් කරන්නේ නැතුව ඔයගොල්ලෝ ආන්සර්ස් අහනවා මොකද්ද මේකට ආන්සර් එක කියලා. හොඳට මතක තියාගන්න ඔයගොල්ලෝ ආන්සර් එක කාගෙන් හරි කොපි කරලා මේක පාස් වුණා කියලා ඔයගලන්ට කවදාකවත් ජොබ් එකකට ගියාම ඉන්ටර්විව් එකකට ගියාම ඒක කරගන්න බෑ. ඉතින් ඒ හින්දා ඔයගොල්ලෝ හොඳම දේ තමයි ඔයගොල්ලෝ මේ කරන දේවල් මේකට ආන්සර්ස් ක්වෙස්චන්ස් වලට ආන්සර්ස් දෙන ඒවා ඔයගොල්ලෝම ලියන්න. ඒ මොකද ඔයගොල්ලෝ මේක කරන තරමට තමයි මේක ඔයගොල්ලන්ගේ ලයිෆ් එකට ඒක ඕන වෙන්නේ. ඔයගොල්ලෝ ඉන්ටර්විව් එකට ගියාම මේක ඔයගොල්ලන්ට ප්‍රැක්ටිකලි කරන්න පුළුවන් වෙන්නේ ඔයගොල්ලන්ට ඒ ආන්සර් එක ඔයගොල්ලෝම ලිව්වොත් විතරයි. එහෙම නැත්නම් එහෙම තිස්සෙම වා කොපි කරලා දැම්මොත් එහෙම වාට ඉන්ටර්විව් එකට ගියාම අනිවාර්යෙන් ඔයගොල්ලන්ට ප්‍රැක්ටිකල් එක්සෑම්ස් හම්බ වෙනවා. ඒ වගේ වෙලාවකට ඔයගොල්ලන්ට ඒක ෆේල්. ඉතින් මේ සර්ටිෆිකේට් එක ගන්න විතරක් ඔයගොල්ලෝ ආන්සර්ස් කොපි කරන්න එපා. ඒ හින්දා ඔයගොල්ලෝ හොඳම දේ තමයි ඔයගොල්ලන්ගේ ක්වෙස්චන්ස් වලට ගියාට පස්සේ ඔයගොල්ලෝ මේ ආන්සර් මේකට තියෙන ක්වෙස්චන් එක හොඳට කියවන්න. කියවලා තේරෙන්නේ නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් ක්වෙස්චන් එක මොකද්ද මේක කියන්නේ කියලා ඔයගොල්ලෝ ඉන්න ටෙලිග්‍රෑම් ගෲප් එකේ ඒ ඉන්න අයගෙන් අහන්න පුළුවන් මොනවාද මේකේ තියෙන ප්‍රශ්නේ මොනවාද කියලා. උදාහරණයක් විදිහට ඔයගොල්ලන්ගේ මේ ෆයිල් කියන මේක ක්වෙස්චන් එක ගත්තොත් ඒකේ හැම එකකම අපේ ප්‍රෝග්‍රෑමින් එක්සර්සයිස් එකක් තියෙනවා. මේ ප්‍රෝග්‍රෑමින් එක්සර්සයිස් එක මෙතන හැමතිස්සෙම ඔයගොල්ලන්ට මේ දීලා තියෙන ක්වෙස්චන් එක හරියට කියවන්න. right? එතකොට මේකේ සමහරලාට ඔයගලන්ට සාම්පල් ආන්සර් එකේ කොටසක් දීලා තියෙන පුළුවන් මෙන්න මේ ටික කරන්න මෙන්න මේ විදිහට කරන්න ඕනේ කියලා. ඒවා කියවන්න. මේකේ තියෙන විදිහට ඔයගලන්ට මුලින්ම කියලා තියෙනවා රීඩ් කරන්න කියලා 2 lines from a text file name file1.txt කියලා. එතකොට මේ කියන්නේ file1 කියලා txt ෆයිල් එකක්. එතකොට ඔයගොල්ලෝ ඔයගලන්ගේ කම්පියුටර් එක ඇතුලේ හදා ගන්නවා. මොකද ඔයගොල්ලෝ මේ ටෙස්ටිං එක ඔයගොල්ලෝ ඔන්ලයින් ඔයාගේ කම්පියුටර් එකේ මුලින් කරලා ඉන්න. මෙතනට පේස් කරන්න කලින්. ඒතර හැමදෙස්සෙම ඔයගොල්ලන්ගේ හැම කෝඩ් එකක්ම ඔයගොල්ලෝ ලියලා බලන්න. ක්වෙස්චන් එකක තියෙන එකක් වෙන්න පුළුවන්. ඔයගොල්ලෝ ආන්සර් එක දෙන්න කලින් ඔන්න ඒක කොපි කරලා රන් කරලා බලන්න. මොකද්ද මේකෙන් ඕපන් වෙන රිසල්ට් එක කියලා. එතකොට ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් මේ කියලා තියෙන ඉන්ස්ට්‍රක්ෂන්ස් හැමතිස්සෙම හරියටම රීඩ් කරන්න. තේරුම් නැත්නම් මම අර කලින් කිව්වා වගේ ගෲප් එකේ අහන්න මොකද්ද මේ ක්වෙස්චන් එක මට තේරෙන්නේ නැහැ. මොකද්ද මේකෙන් කියන්නේ කියන එක අහන්න ආන්සර්ස් අහන්නේ නැතුව. ඒක තමයි හොඳම දේ. ඒතර ඒකම අනිත් දේ තමයි ඔයගොල්ලෝ ගොඩක් අය වීඩියෝස් මුලින් බලන්නේ නැහැ. ගොඩක් අය වීඩියෝ එක ස්කිප් කරලා ක්වෙස්චන්ස් පාර්ට් එකට යනවා. එහෙම යන්නත් එපා. මොකද ඒ ඕගොල්ලන්ගේ මේ කෝස් එකේ ඕගොල්ලන්ට ගියාම ඕගොල්ලන්ට පේන නැති මේ හැම එකකම ලෙක්චර් වීඩියෝ එකයි ඊට පස්සේ ලෙක්චර් නෝට් එකකුයි ඒකට අදාළ තව ඇඩිෂනල් මොනවද තියෙනවා නම් ඒවයි ඒ ඔක්කොම data ටික ඕගොල්ලන්ට මෙතන තියෙනවා. සමහරවිට ඕගොල්ලන්ට දීලා තියෙන exercises එකට equal ආන්සර් එකක් හරි ඒ වගේ තව exercises එකක් මේ කන්ටෙන්ට් එක. එහෙම නැත්නම් මේ ලෙක්චර් නෝට් එක තියෙන තැන තියෙනවා. ඉතින් ඒ නිසා ඔයගලන්ට පුළුවන් ලේසියෙන් ඔය ආන්සර්ස් දෙන්න පුළුවන් ලේසියෙන්ම මොකද මේක කියවනවා නම් හරියට. ඒකම මේකේ මතක තියාගන්න ඔයගොල්ලෝ මේ ලෙක්චර් වීඩියෝ එක බැලුවමත් ලෙක්චර් වීඩියෝ එකේ තියෙනවා සමහර වෙලාවට අපින් ක්වෙස්චන්ස් අහන තැන්. ඒක අපි ඒවා සබ්මිට් කරන්න ඕනේ. හැමතිස්සෙම ඒ ලෙක්චර් වීඩියෝ එක බලලා ඉවරනකොට ඒ ක්වෙස්චන් එකට ආන්සර් එක දීලා ඒක එතනින් සබ්මිට් කරනවා. ඊට අමතරව ඔයගලන්ට මෙතනට ආවට පස්සේ මේ ස්ලයිඩ්ස් ටිකත් ඔක්කොම බලලා ඉවරනාට පස්සේ ඔයගලන්ට මේ වගේ බටන් එකක් තියෙනවා සමරි and submit කියලා. එතකොට මේකෙන් ඔයා කරන්නේ මේ ඔයා මේක ඇතුළත කරපු ටික ඔක්කොම මේ මේකට අදාළ මේ එක්සර්සයිස් මේ අපි තුමු මේ සෙක්ෂන් එක කියලා මේ සෙක්ෂන් එකට අදාළ ඔක්කොම ටික බලලා ඉවර වෙලා ඉවරයි කියන එක තමයි අපි මෙතන සමරි and submit එකෙන් කරන්නේ. ඒතොර ඒකට තියෙන ආන්සර්ස් උත් දීලා මේ ක්වෙස්චන්ස් උත් මම කියවලා ලෙක්චර් නෝට්ස් උත් කරා කියන එක තමයි ඕගොල්ලෝ මෙතනින් සමරි and submit කියන එකට ගිහිල්ලා ක්ලික් කරාට පස්සේ පෙන්නනවා. එතන පෙන්නනවා මොනවද කරලා තියෙන්නේ කොච්චරක් දේවල් කරලා තියෙනවද මොකද්ද ස්කෝර් එක කියලා පෙන්නනවා. right ඒක මතක තියාගන්න. ඊට අමතරව ඔයගොල්ලෝ කෝඩ්ස් ලියද්දි ඔයගොල්ලෝ කෝඩ් අලුතෙන් ලියනකොට ඔයගලන්ට පුළුවන් විෂුවල් ස්ටුඩියෝ වගේ විෂුවල් කෝඩ් වගේ ප්‍රෝග්‍රෑමින් ඉන්ටර්ෆේස් එකක් පාවිච්චි කරන්න පුළුවන් ඔයගලගේ කෝඩ් ලියන්න ඩෙවලොපර් එක. ඒතොර ඔයගලන්ට ඒක ඕගනයිස් කරගන්න පුළුවන් ඔයගලගේ
කෝස් එකේ නම දාලා ෆෝල්ඩර් එකක් ක්‍රියේට් කරලා ඊට පස්සේ ඒක ඇතුලේ වාගේ ඔක්කොම ෆයිල්ස් ටික වා කරන ඒවට වෙනම ෆයිල්ස් එහෙම නැත්නම් ෆෝල්ඩර්ස් ක්‍රියේට් කරලා ඒවට අදාළව වෙනම ෆයිල්ස් මේ විදිහට ඕගලන්ට ක්‍රියේට් කරගන්න පුළුවන්. ඊට අමතරව අලුතෙන් ෆයිල් එකක් දාගන්නවනේ. ඔයාලට අලුතෙන් ෆයිල් එකක් ක්‍රියේට් කරලා අපිට අලුත් ෆයිල් එකක් ගමු අපි. හැමතිස්සෙම මතක තියාගන්න අපි එක්ස්ටෙන්ෂන් එකක් දෙන්න මේ Python files වලට. එතකොට එක්ස්ටෙන්ෂන් එක automatically දන්නවා ප්‍රෝග්‍රෑම් එක රන් කරනකොට දන්නවා මේක මේ Python code වලට ලියපු එකක්. එහෙම නැත්නම් මේක JSON වලට ලියපු එකක්. මේක නැත්නම් PHP වෙන language එකක් නම් මේක PHP වලට ලියපු එකක් කියලා මේ ප්‍රෝග්‍රෑමින් ඉන්ටර්ෆේස් එක දන්නවා. VS code එක දන්නවා automatically මෙන්න මේක තමයි රන් කරන්න ඕනේ. ඒ නිසා හැමතිස්සෙම ඕගොල්ලෝ පුළුවන් තරම් ෆයිල් එක නමක් දෙනකොට උතුම් ටෙස්ට් කියලා ඔයගොල්ලෝ දෙනවා කියලා. හැබැයි py Python කියන කෝඩ් එක දෙන්න. මේක ඔයගොල්ලෝ තියනවා කියලා කියන්නේ අපි හිතමු ටෙස්ට් 2 කියලා දුන්නයි. right. ඊළඟට අනිත් එක තමයි ඔයගොල්ලෝ කෝඩ් ලියද්දි හැමතිස්සෙම මතක තියාගන්න Python කියන්නේ ස්පේසස්. එහෙම නැත්නම් intending එහෙම හරියටම බලන ලැන්ග්වේජ් එකක්. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ කෝඩ් එකේ syntax errors මේවා ඔක්කොම ඔයගොල්ලෝ නිකන් අපි හිතමු මොකක් හරි ලියලා print කියලා ලියලා වෙනස් විදිහකට මොන හරි දුන්නොත් එහෙනම් ඔයගොල්ලෝ මේ වගේ එකක් පාවිච්චි කරලා කියන්නේ උදාහරණයකට දැන් ඔයගොල්ලන්ට පේන්නේ මම ටයිප් කරන යනකොට ගොඩක් දේවල් පෙන්නනවා. ඔයගොල්ලන්ට කෝඩ් එක ලියන්න ලේසි. ඔයගොල්ලෝ ගොඩක් අය මම දැකලා තියෙන ෆෝන්ස් පාවිච්චි කරන ෆෝන්ස් වලින් කරන්න පුළුවන් බැරි නෑ. හැබැයි පුළුවන් තරම් ඔයගොල්ලන් මේක ලැප් එකක වගේ එක දෙයක කරන්න පුළුවන් නම් මොකද ඉස්සරහට ඔයගොල්ලන්ට තියෙන එක්සර්සයිසස් ටිකක් කම්ප්ලෙක්ස්. ඒවා ෆෝන්ස් වල කරන්න බෑ. උදාහරණයකට React JS දාගෙන ඒ වගේ දැන් අපි ඉස්සරහට ඩෙවලොප්මන්ට්ස් කරන්න තියෙනවා. ඒ ප්‍රොජෙක්ට්ස් කරන්න තියෙනවා. ඒතකොට ඒවා ඔයගොල්ලන්ට මේ ෆෝන්ස් වල කරන්න බෑ. ඒ නිසා හොඳම දේ තමයි ඔයගොල්ලෝ ලැප්ටොප් එකකට හරි නැත්නම් ඩෙස්ක්ටොප් එකකට මේවා මේ එන්වයරන්මන්ට් එක ඉන්ස්ටෝල් කරගෙන එතන ඉඳන් කරගෙන යන්නේ. ඕගලන්ට හොඳ උදාහරණයක් දෙන්නම්. මෙතන ඔයගොල්ලෝ මම දැක් ගොඩක් තැන්වලදී මේ for loop පාවිච්චි කරද්දී conditions පාවිච්චි කරද්දී ඔයගොල්ලෝ මේ intending එහෙම නැත්නම් space කියන එක මම කියවන හරි වැදගත් කියලා. ඔයගලන්ට මේ ලෙක්චර් නෝට්ස් වල මේ ඔක්කොම තියෙනවා නේද? හැබැයි අපි මෙතන ඔයගොල්ලෝ ගොඩක් අයට ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ ලෙක්චර් නෝට් එක බලන්නේ නැහැ. එහෙම නැත්නම් වීඩියෝ එක බලන්නේ නැහැ. ඒකයි මේ ගැටලු ගොඩක් තැන්වල ඔයගලන්ට එන්නේ. එහෙම නැත්නම් සමහරවිට ඔයගලන්ට ඒක තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ වගේ වුණොත් එහෙම ඒක ගෲප් එකේ අහන්න කිසි ප්‍රශ්නයක් නැහැ ඔයගලන්ට. මේක ඊට පස්සේ අපි ලියමු for I range එකක් දාමු. range 10ට යනකම් print කරනවා. 10 කියන්නේ 9ට යනකම් තමයි print වෙන්න ඕගලන්ට. range ඊට පස්සේ ඊළඟට ලියන එක. අපි ඊළඟට ලියන කෝඩ් එක for එකක් ඇතුලේ මේ loop එක ඇතුලේ නම් මේක එන්නේ. මේක මේ loop එක ඇතුලේ නේ එකක් නෑ ඔයගලන්ට. හැමතිස්සෙම මෙන්න මේ ස්පේස් එක. ඔටෝමැටිකලි එනවා. දැන් අපි මේ වගේ විෂුවල් කෝඩ් වගේ එකක් පාවිච්චි කරනවා නම් ඒක ඔටෝමැටිකලි අපි මෙතන ඉඳලා එන්ටර් ප්‍රෙස් කරාම ඔටෝමැටිකලි ඒ ලයින් එක පල්ලෙහාට එනවා. ඒ හින්දා තමයි අපි මේ කියන්නේ මේ වගේ එකක් පාවිච්චි කරන කියලා ප්‍රෝග්‍රෑම්ගේ කෝඩින් එරර්ස් උත් ගොඩක් අඩු වෙනවා. ඒක print කරනවා අයියක මේක තොර බලන්න සින්ටැක්ස් එරර්ස් මොනවා හරි තියෙනවා නම් මෙතන මෙහිමම පෙන්නනවා. right ඒක අපි මේ වගේ එකක් පාවිච්චි කරන කියන්නේ ඔයගොල්ලන්ට එරර්ස් එන්නේ නැති වෙන්න හදාගන්න පුළුවන්. සේව් කරලා අපි රන් කරනකොට අපිට මෙතනම රන් කරන්න පුළුවන් අපේ ටර්මිනල් එක දින. එහෙම නැත්නම් ඔයාලට මෙතනින් ටර්මිනල් එක ගන්න පුළුවන්. අරගෙන අපි රන් කරන්නේ Python කෝඩ් එක නිසා අපි Python කියලා මුලින් දානවා. ඒකේ ඉඳන් 9ට යනකම් print වුණ අපේ ෆයිල් එක. ඕගොල්ලෝ ගොඩක් කරන මිස්ටේක් එක තමයි මේක මෙහෙම තියන්නේ. ඔන්න ඔහොම තමයි ටයිප් කරන්නේ. මෙහෙම තියලා ඔයගොල්ලෝ ටයිප් කරොත් මේක වැඩ කරනවා. ඒකවල අපිට පෙන්නනවා syntax error එක. right. ඉතින් හැමතිස්සෙම මතක තියාගන්න මේ intending කියන එක ගොඩාක් වැදගත්. මේක මෙතන තියෙනවා ඊළඟට next එකට යනකොට අපි මෙතන ටයිප් කරන අපි ඊළඟට වෙන එකක් නෑ ලියන්නේ. ඒ කියන්නේ මේ block එකට අමතරව ගන්න වෙනවා. මෙතන මේක එක block එකක් ඒකට. right. මේ block එකට එළියෙන් එකක් ලියනවා. තව end එකක් දාලා අපි ආපහු මුලට ගිහිල්ලා තමයි ලියන්නේ. දැන් ඕගොල්ලෝ කරන විදිහට එහෙම නෙමෙයි. ඕගොල්ලෝ දැන් ගොඩක් වෙලාට මේක ප්‍රැක්ටිස් කරන්නේ. ඕගොල්ලෝ කරන්නේ එක්ක මේක මෙතනම ලියනවා. එහෙම නැත්නම් මේක ඇතුළෙම ලියනවා සමහරලාට. හරි. එතකොට ඒක රන් වෙන්නේ නැහැ. if condition දැන් අපි මේකට අමතරව if condition එකක් ලියනවා නම් අපි ආයෙ මෙතන ගිහලා එළියට ගිහලා line එකක් ඇරලා ඊට පස්සේ තමයි if එක ලියන්නේ. අයි මේ විදිහට දාන්නේ ඔක්කොම අපි ලියන්නේ ඊළඟ line එකට ගිහිල්ලා. ඉතින් ඔය ගොඩක්ම හැමෝම කරන mistake එක තමයි ඕක.
ඉතින් ඊට අමතරව තව ඕගලන්ට ඕගොල්ලෝ මේ එන එරේ හැමතිස්සෙම කියවන්න පුරුදු වෙන්න ඕනේ. මොකද්ද මේ එන එරේ? මේක line 2 එක කොහොම අපිට read කරගන්න පුළුවන් line 2 එකේ කොතනද කියලා එක. සමහරවිට ඕගොල්ලන්ගේ variable name හරි. ඕගොල්ලෝ සමහරවිට දානවා අපි තුනේ මේ වගේ වෙලාවල් වලට මම දැකලා තියෙනවා ඕගොල්ලන්ගේ spellings mistakes. ඕගොල්ලෝ ලියන codes වල spelling mistakes. ඒක ඕගොල්ලෝ define කරලා තියෙන variable එක නෙමෙයි මෙතන print කරන්න උත්සාහ කරන්නේ. right? මේ වගේ වෙලාවට අපි ඒ වෙලාවට පෙන්වනවා මෙන්න මේ වගේ not defined කියලා error එකක්. ඒතර මේ errors කියවන්න ඕගොල්ලෝ පුරුදු වෙන්න. මොකද ඕගොල්ලෝ කොච්චර හොඳ ප්‍රෝග්‍රෑමර් කෙනෙක් වුණත් වැඩක් නැහැ error handling පැත්ත නැත්තම්. මොකද error handling තමයි ඇත්තටම මේවා key සබ්ජෙක්ට් එකක් විදිහට තියෙන්නේ. ඔයාලට error handle කරන්න පුළුවන් නම් ඔයාලට ගොඩාක් හොඳ ප්‍රෝග්‍රෑමර් කෙනෙක් වෙන්න පුළුවන්. හොඳයි මම අද දවසට ඔයගලන්ට පොඩි වීඩියෝ එකක් ගෙනාවේ. අපි තව මේ අපේ ක්ලාස් එක සම්බන්ධයෙන් තව මොන හරි තියෙන ගැටලු ඔයගොල්ලෝ ගෲප් එකේ දාන්න අපි ඒතකොට ඒව ගැන කතා කරලා මම තව ඉස්සරහට තව වීඩියෝස් ගේන්න බලාපොරොත්තු වෙනවා. එතකම් ඔයගලන්ට සුබ දවසක්.